මොකක්ද මේ ක්‍රියේටර්ස්ලා අතරේ නිතරම කතා වෙන සමහර අය බිල්ලෙක් විදිහට දකින සමහර අය යකෙක් විදිහට දකින එහෙම නැත්නම් හතුරෙක් විදිහට දකින YouTube ඇල්ගොරිතම් එක කියලා කියන්නේ. ඇත්තටම ක්‍රියේටර් කෙනෙක්ට ඇල්ගොරිතම් එක එහෙම දෙයක්ද නැත්නම් ඇල්ගොරිතම් එක කියන්නේ මොන වගේ කාර්යයක්ද ක්‍රියේටර් කෙනෙක්ගේ channel එකකට එහෙමත් නැත්නම් අපේ වීඩියෝ වලට කරන්නේ. මේ වෙනකොට ඔයා ඇල්ගොරිතම් එක ගැන හිතාගෙන ඉඳපු දේවල් හරිද? ඇත්තටම ඇල්ගොරිතම් එක අපේ වීඩියෝ වලට සහ අපේ channel එකට බලපාන්නේ කොහොමද? ඇල්ගොරිතම් එක ගැන හැමදේම අපි අද වීඩියෝ එකෙන් කතා කරලා බලමු. ඉතින් සුපුරුදු පරිදි අදත් ඔයාව මගේ channel එකෙන් ගේන මේ වීඩියෝ එකට අයිබෝවන් කියලා පිළිගන්න ගමන් අපි අද ඇල්ගොරිතම් එක ගැන කතා කරමු. මම දැකලා තියෙනවා ලංකාවේ බහුතරය ඒ කියන්නේ ගොඩක් ක්‍රියේටර්ස්ලා මේ ඇල්ගොරිතම් එක ගැන හිතාගෙන ඉන්නේ වැරදි විදිහට. එයාලා හිතාගෙන ඉන්නවා මේ ඇල්ගොරිතම් එක තමයි එයාලගේ සාර්ථකත්වයට බලපෑම් කරන්න කියලා. කොටින්ම එයාලට views අඩු වෙන්නේ, subscribersලා නැති වෙන්නේ, මේ වගේ දේවල් වෙන්නේ මේ ඇල්ගොරිතම් එකෙන් කියලා එයාලා හිතාගෙන ඉන්නවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ලංකාවේ ඇතුලේ ක්‍රියේටර් කෙනෙක් වෙන්න ආසාවෙන් උනන්දුවෙන් ඉන්න ඔයාලට නොමිලේම හැමදේම පියවරෙන් පියවර තරා YT channel එකෙන් කියලා දෙනවා කියලා. ඉතින් මම මේ වෙනකොට YouTube වලට එන්න ඉන්න බිග්නර් කෙනෙක් YouTube journey එක පටන් ගන්න කලින් දැනගෙන ඉන්න ඕනි දේවල් ගැන වීඩියෝ 11ක් විතර මේ වෙනකොට මගේ channel එකේ අප්ලෝඩ් කරලා තියෙනවා. ඒවත් බලලා ඔයාගේ ක්‍රියේටර් knowledge එක වැඩි කරගෙනම මේ වීඩියෝ එක බලන්න එන්න කියලා මම මතක් කරනවා. මොකද YouTube වල බේසික් දේවල් ටිකක් තියෙනවා. ඔයා channel එකක් පටන් ගන්න කලින් දැනගෙනම ඉන්න ඕනි. එහෙම මූලික දැනුම නැතුව YouTube වලට එන අය තමයි මේ ගමන මගදී අතහැරලා දාන්නේ. ඒ නිසා ඒ වීඩියෝ ටිකත් බලලම එන්න කියලා මම ඔයාට මතක් කරනවා. මුලින්ම ඇල්ගොරිතම් කිව්වට මම දන්නවා ගොඩක් අයට විශේෂයෙන්ම බිගිනර්ස්ලට මේ වචනේ ඇහුනට මේකේ මේක මොන වගේ දෙයක්ද කියලා අයිඩියා එකක් නැතුව ඇති. ඒ නිසා සරල උදාහරණයකින් මම මෙහෙම පැහැදිලි කරන්නම්. ඔයා හිතන්න පුස්තකාලයක් තියෙනවා කියලා. මේ පුස්තකාලේ තමයි YouTube ආයතනය කියලා කියන්නේ. මේ පුස්තකාලෙට පොත් ලියලා ගෙනහල්ලා දෙන ලේඛකයෝ කියලා කොටසක් ඉන්නවනේ. එයාලා තමයි YouTube අනුව ක්‍රියේටර්ස්ලා කියලා කියන්නේ. හරියට ඔයාලා වගේ. ඉතින් ඔයා හිතන්න මේ පුස්තකාලේ බාරව ඉන්න කෙනෙක් ඉන්නවා. එයා තමයි ඇල්ගොරිතම් එක කියලා කියන්නේ. මෙයා කරන්නේ අර පොත් ලියලා ගෙනහල්ලා දීපු අයගේ පොත් නවකතා පොත්ද, කෙටි කතා පොත්ද, ප්‍රබන්ධද කියලා අඳුරගෙන මොන කැටගරියේ පොතක්ද කියලා අඳුරගෙන පුස්තකාලේ තියෙන අදාළ රාක්කෙන් තියෙන එක. ඔයාලා දැකලා ඇතිනේ පුස්තකාලේ තියෙනවනේ එහෙම කොටස් වෙන වෙනම බෙදලා ඒ කැටගරියට අදාළව වෙන වෙනම රාක්ක. අන්න ඒ අදාළ රාක්කෙන් තියෙන එක තමයි මෙයා කරන්නේ. ඊට පස්සේ මේ පුස්තකාලෙන් පොත් අරන් කියවන්නේ නැයි ඉන්නවා. ඒගොල්ලෝ තමයි YouTube එක අනුව viewers-ලා කියලා කියන්නේ. ඒ කියන්නේ වීඩියෝ බලන්න එන අය. ඉතින් අපි පුස්තකාලයට ගිහින් ඒකව බාරව ඉන්න කෙනාට කියනවා මට කෙටි කතා පොතක් ඕනි කියලා. ඒ කිව්වම එයා දැනගන්නවා කෙටි කතා පොත් මොන රාක්කෙද තියෙන්නේ කොතනද තියෙන්නේ කියලා. එයා අපිට කෙටි කතා පොත් රාක්කේ පෙන්නනවා. අපි කරන්නේ ඒ අතරින් තියෙන හොඳම පොතක් තෝරලා ගන්න එක. මේක YouTube අනුව කිව්වොත් එහෙම අපි YouTube එකට ගිහින් සර්ච් කරාම වීඩියෝ එකක නමක් අපිට දෙනවා ඒ සම්බන්ධ වීඩියෝ සෙට් එකක්ම අපි ඒකෙන් හොඳම එක තෝරලා අරගෙන බලනවා වගේ දෙයක් තමයි ඒ වෙන්නේ. ඔයාට මං හිතන්නේ පැහැදිලි ඇති. ඉතින් ඇල්ගොරිතම් එක කියන්නේ හරියට ක්‍රියේටර්ස්ලා සහ විවර්ස්ලාගේ ඩේටා ටික හරියටම දන්න පුස්තකාලේ වැඩ කරන කෙනා වගේ දෙයක්. මම හිතන්නේ දැන් ඔයාට යම් අයිඩියා එකක් එන්න ඇති. ඉතින් විශේෂයෙන්ම හයිලයිට් කරලම කියන්න ඕනි ඇල්ගොරිතම් එක කියන්නේ සංකීර්ණ මාතෘකාවක්. ඒ නිසා ක්‍රියේටර් කෙනෙක් විදිහට ඔයාට මම අරන් එන ඉදිරි වීඩියෝ වලින් ඒ කොටස අනුව ඇල්ගොරිතම් එක බලපාන විදිහ ඒ අදාළ කොටසෙදි කියලා දෙනවා. මෙතනදී මම කතා කරන්නේ පොදුවේ ඇල්ගොරිතම් එක ගැන. YouTube ඇල්ගොරිතම් එක අපිට ප්‍රධාන කොටස් දෙකකට බෙදලා කතා කරන්න පුළුවන්. පළවෙනි කොටස තමයි viewer ඇල්ගොරිතම් එක. දෙවෙනි කොටස තමයි creator ඇල්ගොරිතම් එක. ඒ කියන්නේ වීඩියෝ නරඹන අයට ක්‍රියාත්මක වෙන ඇල්ගොරිතම් එකක් වෙනම තියෙනවා. වීඩියෝ ක්‍රියේට් කරන ක්‍රියේටර්ස්ලට අදාළව ඇල්ගොරිතම් එකක් වෙනම තියෙනවා. අපි viewer ඇල්ගොරිතම් එක ගැන මුලින්ම පොඩ්ඩක් කතා කරලා ඉමු. මොකද කියනවා නම් ක්‍රියේටර් කෙනෙක් විදිහට ඔයා viewer ඇල්ගොරිතම් එක සහ ක්‍රියේටර් ඇල්ගොරිතම් එක කියන දෙකම ගැන අනිවාර්යෙන්ම දැනගෙන ඉන්න ඕනි. මොකද නැත්තම් ඔයාට බෑ හොඳ ක්‍රියේටර් කෙනෙක් වෙන්න. ඔයා YouTube එකට යනවා. ගිහින් ඔන්ලයින් මනි සම්බන්ධ වීඩියෝ එකක් සර්ච් කරොත් ඔයාට ඒ සම්බන්ධව වීඩියෝ හදපු ගොඩාක් ක්‍රියේටර්ස්ලාගේ වීඩියෝ සෙට් එකක්ම පෙන්නනවා. ඒ වගේම තමයි ඔයා ආයෙම දවසක YouTube එකට ගියාම ඔයාට ඒ සම්බන්ධ තවත් වීඩියෝ ඔයාගේ හෝම් පේජ් එකේ පෙන්වන්නත් පටන් ගන්නවා. ඒ වගේම ඒ වීඩියෝ එකක් බලලා ඉවර වුණාම ඒ වර්ගයේ තවත් හොඳ වීඩියෝස් ඔයාට
පෙන්වන්න YouTube එක වග බලා ගන්නවා. ඒකට කියනවා අපි වීඩියෝ සජෙස්ට් කරනවා කියලා. ඒ වගේම ඔයා ඒ සම්බන්ධ කෙනෙක්ගේ වීඩියෝස් වැඩිපුර බලනවා නම් ඔයාට එයාගේ වීඩියෝස් වැඩි වැඩියෙන් පෙන්වන්නත් YouTube එක වග බලා ගන්නවා. මේ වගේ දේවල් ඔයාට අනිවාර්යයෙන්ම වෙලා ඇති අත්දැකීම් ඇති ඇල්ගොරිදම් එකෙන් ඔයා කැමති දේවල් අඳුරගන්නවා අන්න ඒ විදිහට. ඉතින් ඔයා YouTube එකේ හැසිරිච්ච ඒ කෙටි කාලය අනුව YouTube එක දැනගත්ත ඔයා මොනවටද ඉන්ට්‍රෙස්ට් කියලා. ඔන්න ඔය විදිහට තමයි විවර්ස් ඇල්ගොරිදම් එක ක්‍රියාත්මක වෙන්නේ සරලවම කිව්වොත්. හරි ඊළඟට අපි බලමු ක්‍රියේටර්ස් ඇල්ගොරිදම් එක ක්‍රියාත්මක වෙන්නේ කොහොමද කියලා. මේක තමයි සංකීර්ණම ඇල්ගොරිදම් එක. මොකද YouTube එක ඇතුලේ හොඳම ගුණාත්මක කන්ටෙන්ට් තිබ්බොත් තමයි විවර්ස්ලා එන්නේ. ඒ නිසා YouTube ඇතුලේ ගුණාත්මක කන්ටෙන්ට් හදන ක්‍රියේටර්ස් ලව සහ ගුණාත්මක වීඩියෝ වලට තමයි මූලිකත්වයක් දෙන්නේ. ඒ නිසා ඇල්ගොරිදම් එකකින් කොහොමද කන්ටෙන්ට් වල ගුණාත්මකභාවය මනින්නේ කියන එක ගැන පොඩ්ඩක් අපි කතා කරලා බැලුවොත් ඔයා දන්නවනේ මේ වෙනකොට බිලියන 2ක් විතර වීඩියෝ බලන මිලියන 100ක් විතර කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලා ඉන්න ප්ලැට්ෆෝම් එකක් තමයි YouTube කියලා කියන්නේ. මහා විශාල වීඩියෝ ප්ලැට්ෆෝම් එකක්. ඒ නිසා channel මිලියන ගානක තියෙන වීඩියෝස් බිලියන ගානක් YouTube ආයතනයට මිනිස්සු දාලා ඒ වගේ ගුණාත්මකභාවය චෙක් කරන්න බෑ ප්‍රායෝගිකව. ඒක ප්‍රායෝගිකත් නෑනේ. ඒ නිසා තමයි මේ ඇල්ගොරිදම් එක එයාලා පාවිච්චි කරන්නේ. මම කිව්වනේ YouTube වල අපේ data save වෙනවා කියලා. ඒ data භාවිතා කරලා හදන program එක තමයි algorithm එක කියලා එතකොට කියන්නේ. ඉතින් අපි channel එකක් හැදුවාම මොකක් හරි නමක් දීලා YouTube එක දන්නේ නැහැ ඒ channel එක මොකක් සඳහාද අපි හැදුවේ කියලා. ඒ නිසා තමයි එයා අපිට channel tag keywords දාලා setup කරන්න උපදෙස් දීලා තියෙන්නේ. ඒ keywords අනුව මේ channel එක මේ කැටගරියට අදාළ එකක් කියලා එයාට අඳුරගෙන අදාළ ප්‍රේක්ෂක පිරිස වෙත යවන්න තමයි මේ ඇල්ගොරිදම් එක භාවිතා කරන්නේ. ඔයාලට දැන් අර පුස්තකාල උදාහරණේ හොඳට මතක් වෙනවා ඇති. ඔන්න ඔය නිසා තමයි channel හදනකොට අපිට channel එකක් හරියටම setup කරන එකේ වැදගත්කම තියෙන්නේ. ඒවා අපි ඉදිරියේදී කතා කරනවා. ඒ වගේම වීඩියෝ එකක් හදලා අපේ channel එකට upload කරනකොට අපි දාන titles, descriptions, tags, keywords වගේ දේවල් වලින් තමයි YouTube algorithm එක ඔයා මොන වගේ audience එකකට content හදන creator කෙනෙක්ද කියලා අඳුරගන්නේ. ඒ වගේම මොන විවර්ස් ලටද ඔයාව පෙන්වන්න ඕන කියලා තීරණය කරන්නේ. මතකනේ මම කිව්වා විවර් කෙනෙකුයි ක්‍රියේටර් කෙනෙකුයි YouTube එක අඳුරගන්නේ කොහොමද කියලා. දැන් මේ දෙන්නගෙම data ටික mix කරලා YouTube එක බලාපොරොත්තු වෙන සහ YouTube එකට ඕනේ result එක ගන්න program කරපු database එක එහෙම නැත්නම් program එක main algorithm එක විදියට භාවිතා කරනවා. YouTube එකෙන් ක්‍රියේටර් කෙනෙක්ගේ වීඩියෝ එක ගුණාත්මකභාවය real human කෙනෙක් එහෙම නැත්නම් ඇත්තම පුද්ගලයෙක් දාලා බලන්නේ නැතුව තීරණය කරන්න පුළුවන් විදිහ ප්‍රෝග්‍රෑම් කරලා තියෙනවා. මම ඉතා සරලව කියන්නම් ඒ කොහොමද කියලා. ඔයා channel එකක් හදනවා. keywords tags අනුව එයා අඳුර ගන්නවා මොන වගේ කැටගරියකට අයිති channel එකක්ද කියලා. ඊට පස්සේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා. වීඩියෝ එකක් කියන්නේ මේ වෙනකොට YouTube එකට නිකම්ම data ටිකක් විතරයි. ඔන්න අපි ඒකට titles, descriptions, tags, keywords දාපු ගමන් තමයි එයා අඳුරගන්නේ මේ වීඩියෝ එක කාටද පෙන්වන්න ඕනි කියලා. මොකද මම කිව්වනේ YouTube සතුව වීඩියෝ බලන අයගේ වෙනම ලයිස්තුවක් තියෙනවා. මොන වීඩියෝ බලන්නද යාලා කැමති මොන වගේ දේවල් වලටද ඒගොල්ලෝ සර්ච් කරලා බලන්න කියලා වෙනම ලයිස්තුවක් YouTube ගාව මේ වෙනකොට තියෙනවා. අන්න ඒ data ටික බේස් කරගෙන ඔයාගේ channel එක සහ ඒ වීඩියෝස් නිවැරදි ප්‍රේක්ෂකයා අතරට යවන්න YouTube එක මෙන්න මේ database algorithm එක භාවිතා කරනවා. ඔන්න ඊට පස්සේ එහෙම audience එකක් අතරට යවපු වීඩියෝ එක හොඳද නරකද කියලා මනින්න මෙහෙමයි. YouTube එක viewers-ලා 1000කට පෙන්නුව කියලා හිතන්න. එතනින් මේ වීඩියෝ එක ක්ලික් කරලා බලන්න එන්නේ අඩු පිරිසක් නා. ඒ වීඩියෝ එක 1000ක් අතරට අරන් ගිහිල්ලා එතනින් වීඩියෝ එක ඇතුළට එන්නේ ඉතා අඩු පිරිසක් නම් ඒක ක්ලික් කරලා එන්න බලපාන වීඩියෝ thumbnail එක අවුල් කියලා ඇල්ගොරිදම් එකෙන් ඩිටෙක්ට් කරගන්නවා. එන අය කොච්චර වෙලාවක් ඔයාගේ වීඩියෝ එක බලනවද කියලත් එයා data save කරගන්නවා. ආපු ගමන් හරි ටික වෙලාවකින් හරි යනවා නම් එහෙමත් නැත්නම් ඔයාගේ වීඩියෝ එක ඒ බලන්න එන කෙනා ස්කිප් කර බලනවා නම් ඔයාගේ වීඩියෝ එකේ අන්තර්ගතය එච්චර හොඳ නෑ කියලා YouTube ඇල්ගොරිදම් එකෙන් ඩිටෙක්ට් කරගන්නවා. ඒ හින්දා කන්ටෙන්ට් එකේ ගුණාත්මකභාවය ඇල්ගොරිදම් එක ඉතා නිවැරදිව සහ සූක්ෂමව මෙෂර් කරනවා. අනික් දේ තමයි YouTube ඇල්ගොරිදම් එක කියන්නේ මෙන්න මේක කියලා කාටවත් ඍජුවම ස්ථාවරම පෙන්වන්න බෑ. මොකද ඇල්ගොරිදම් එක දවසෙන් දවස විනාඩියෙන් විනාඩිය තප්පරෙන් තප්පරේ අප්ඩේට් වෙන දෙයක්.
ඒ නිසා YouTube ඇතුලේ මාසෙකට මිලියන 3ත් 5ත් අතර channel create වෙනවා. ඒ කියන්නේ ලක්ෂ 30යි 50යි අතර. මේකෙන් සාර්ථකව channel එක setup කරලා පළවෙනි වීඩියෝ එකක් විදිහට upload කරන අය ඉන්නේ මිලියන 1යි මිලියන 1.5යි අතර. ඒ කියන්නේ ලක්ෂ 10යි 10.5යි අතර. ඒත් ඇත්තටම අවසානයේ channel එකක් monetize කරගන්න තැන වෙනකන් වීඩියෝස් එක දිගට දාලා සාර්ථක වෙන්නේ 100%කටත් වඩා අඩු පිරිසක්. ඔයාට දැන් තේරෙනවා ඇති මේ YouTube අල්ලගෙන ඉන්න ප්‍රවණතාවය 101යි කියලා කියන්නේ කොච්චර පිරිසක් මේකෙන් හැලිලා මගදී නතර කරලා දාලා යනවද කියන එක ගැන. ඔයාලට හිතා ගන්න පුළුවන් සරලව කිව්වොත් 100 දෙනෙක් YouTube පටන් ගත්තොත් 99ක් මේක මගදී අතහැරලා දානවා. 101 කෙනයි සාර්ථක වෙන්නේ. ඒ නිසා YouTube ආයතනය ක්‍රියේටර් කෙනෙක්ගෙන් බලාපොරොත්තු වෙන ඉතාම හොඳ සහ ඇකියුරේට් සහ නිවැරදි ගුණාත්මක කන්ටෙන්ට් නිසා. ඉතින් අන්න ඒ නිසා තමයි තරව IT channel එකෙන් මම ඔයාලට මේ හැලෙන 99න් බේරිලා මේ සාර්ථක වෙන 100ට 1 අතරට යන්න මූලික දැනුම මේ විදිහට හදලා දෙන්න තීරණය කරේ. ඒ වගේම ඒ වෙනුවෙන් channel එකක් ක්‍රියේට් කරේ. හරි. ඔයාට තේරෙනවා ඇති මේ ලක්ෂ ගාණක් channel YouTube algorithm එක මගින් control කරන්නේ එහෙම නැත්නම් නියාමනය වෙන්නේ කොහොමද කියන එක ගැන. ඒ නිසා ඔයා channel එකක් full effort එකක් දාලා හැදුවා කියලා වැඩක් නැහැ. වීඩියෝ upload වෙන්න ඕනි. අප්ලෝඩ් වුණාට වැඩකුත් නැහැ. ඒ වීඩියෝ හොඳ ගුණාත්මක භාවයෙන් තියෙන්න ඕනි. ඒ වීඩියෝසුත් එකක් දෙකක් නෙමෙයි එක දිගට දාන්නත් ඕනි. මොකද ඇල්ගොරිදම් එක මේ වෙනකොටත් දන්නවා 99%ක්ම පටන් ගත්තට වැඩේ මගදී අතෑරලා දානවා කියලා. ඒ මිම්මෙන් තමයි මුලින්ම YouTube එකට එන ඔයාව YouTube එක මැනගෙන ඉන්නේ. ඒ නිසා chance හම්බෙනවා ගොඩක් අඩුයි මේ ඇල්ගොරිදම් සිස්ටම් එක නිසා. ඒ නිසා මුල් කාලේ ඔයාගේ channel එකට බොහොම හෙමින් තමයි වර්ධනය වෙන්නේ. වීඩියෝ 20ක් 30ක් එහෙම නැත්නම් 50ත් 60ත් අතර වගේ ප්‍රමාණයක් වැටෙනකන් YouTube එක ඔයාව ටිකක් ඇත්තටම අපේ වචනේ කිව්වොත් එහෙම ටිකක් ගණන් ගන්නෙ නැහැ. මොකද ඔයා මගදී අතෑරලා දාන කෙනෙක් කියන මට්ටමේ ඉඳලා තමයි එයා මෙෂර් කරන්නේ. මොකද එයා සිස්ටම් එකක් නිසා. ඒ නිසා YouTube විමසිල්ලෙන් ඔයා දිහා බලන් ඉන්නවා ඔයා අතාරින කෙනෙක්ද දිගටම ඉන්න කෙනෙක්ද කියලා. ඒ අතර ඔයාගේ කන්ටෙන්ට් එක හොඳයි නම් ඔයාව උඩට උස්සලා ගන්නවා. ඒ වගේම ඔයාගේ කන්ටෙන්ට් එක නරකයි නම් ඒ වගේම ඒක හානි කරයි නම් ඇල්ගොරිදම් එකෙන්ම ඔයාව පල්ලෙහාට ඇදලා දානවා. තව දෙකක් හුඟක් අය හිතාගෙන ඉන්නවා මේ ඇල්ගොරිදම් එක යාළගේ වීඩියෝ උඩට ගන්නෑ සහ යාළගේ channel එක අල්ලගෙන හිර කරගෙන ඉන්නවා වගේ දෙයක් ගැන. ඒත් ඇත්තටම එහෙම නෑ. YouTube ඇල්ගොරිදම් එක සහ YouTube කියන ෆෝම් එක ක්‍රියේටර් කෙනෙක්ගෙන් බලාපොරොත්තු වෙන දේ තේරුම් අරන් අපි අපේ YouTube ජර්නි එක පටන් ගත්තොත් අපිට මේ YouTube කියන වීඩියෝ ප්ලැට්ෆෝම් එක ඇතුලේ ඉතාම සාර්ථක ක්‍රියේටර් කෙනෙක් වෙන්න පුළුවන්. ඒ නිසා ඒ වගේ දේවල් මත මම දැකලා තියෙනවා සමාජගත වෙනවා. එහෙම එකක් නැහැ. YouTube කියන්නේ සාර්ථක කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් වඳුර ගන්න සාර්ථක ක්‍රියේටර් කෙනෙක් වෙන්න උත්සාහ කරන කෙනෙක්ට ඉතාම හොඳ අවස්ථාවන් ලබා දෙන වීඩියෝ ප්ලැට්ෆෝම් එකක්. ඕක තමයි YouTube ඇල්ගොරිදම් එකේ කතාව කෙටියෙන් සරලවම. ඉදිරියේදී අපි YouTube ගැන කතා කරන ඒ කොටස් වලට අදාළව ඇල්ගොරිදම් එක ක්‍රියාත්මක වෙන්නේ මොන විදිහටද කියලා මම ඔයාට ඒ අවස්ථාව අනුව වට කියලා දෙන්නම් ඉදිරියට අරන් එන වීඩියෝ වලදී. මොකද හිතන්නද වීඩියෝ එක ගැන? පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. ඔයාට තියෙන ප්‍රශ්න ගැටලු ගැන අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. අපිව subscribe කරන්නත් අමතක කරන්න එපා. පළවෙනි subscribers 1000 අතරින් වැඩිම comments likes දාන කෙනාට වටිනා ස්මාර්ට් වොච් එකක් දිනාගන්න අවස්ථාව තියෙනවා කියලා මම කලින් වීඩියෝ එකේ මතක් කරා. ඒ වගේම කමෙන්ට්ස් දාලා ලයික්ස් දාලා විතරක් මදි ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන සෝෂල් මීඩියා ලින්ක්ස් ෆලෝ කරන්නත් ඕනි. එතකොට තමයි මේ giveaway එකට ඔයාව එලිජිබල් වෙන්නේ. ඉතින් එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහිල්ලා එන්නම්. ඕගලන්ට සුබ දවසක්.